විනූලි, සහන් අයියාගේ අල්ලේ එක රේඛාවක්වත් නෑ බං. අම්මෝ රොසි, දැන්වත් උඹලා චිල්ල මලේ පලයන්. මාමේ තාලයක් දාමුද? මට්ටමට තාලයක් දාන එකත් ලේසි නෑ කෙල්ලේ. මාමේ. කුඹුරක් තියෙනවා හාමුද? ඔන්න අද ආවා හොරණ ඇල්ල කියන පැත්තට. ඇල්ලට පොද ගහනවා මේ දවස්වල. නියර මෙහෙමනම් කුඹුර කොහොමද? Hi guys, මේ තමයි වලවේ ඇල්ලයි සෙල්වේ වලවේ ජලාශයයි. සුපිරිනේ. මෙවර හොඳම කෙටි කතාව සම්මානය දිනාගන්නේ උෂ්ණ ශිරෝමි මහත්මියගේ බල්ලයි වඩුවයි කෙටි කතාවයි. අද මම ඉන්නේ හිරිකැටිය බීච් එකේ. යාළුවනේ, අනෙක් පැත්ත හිරිකැලේ තමයි පේන්නේ.